Eway online channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඔන්න මම අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන ඔයාලා හමුවට ආවා. ඉතින් අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ online banking තවත් pay app එකක් පිළිබඳව හරියට fund transfer එකක් කරගන්නේ කොහොමද කියලා. ගොඩක් අය fund transfer කරගන්නේ කොහොමද කියලා අහලා මොකද මම මේක පිළිබඳ review වීඩියෝ එකක් ගෙනල්ලා තිබුණා. ඉතින් මම අද පෙන්නන්නම් කොහොමද pay app එකෙන් පේමන්ට් එකක් කරන්නේ. ඒ වගේම බිල් එක ඔයා ගෙවුවට පස්සේ තව කෙනෙක්ට යවන්න රිසිප්ට් එක ඩවුන්ලෝඩ් කරලා. ඉතින් මේ රිසිප්ට් පිළිබඳ ප්‍රශ්නේ හැම වෙලේම කට්ටිය අහනවා මගෙන් කොහොමද රිසිප්ට් එක ගන්න කියලා. ඉතින් මේ වීඩියෝ එක මුල ඉඳන් අකට බැලුවොත් ඔයාට හොඳ දැනීමක් ගන්න පුළුවන්. ඉතින් මේ රිසිප්ට් එක ඩවුන්ලෝඩ් කරගන්න විදිය පිළිබඳවත් ඒ වගේම ට්‍රාන්සැක්ෂන් එක හරියට කරගන්න විදියත් මේ වීඩියෝ එකේදී සම්පූර්ණයෙන් මුල සිට අගට මම කියලා දෙනවා. ඉතින් රිසිප්ට් ගන්න බැරුව හිටපු කට්ටියටත් ඔන්න රිසිප්ට් එක ගන්න විදිය මම පෙන්නන්නම්. මේ වීඩියෝ එකේ දිගටම රැඳිලා ඉන්න. අලුත් කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වුණාට ඔයාලට ගැටලුවක් වෙන්නේ නැහැ අනිවාර්යෙන්. මොකද ඉගෙන ගන්න දෙයක් තමයි මගේ වීඩියෝ වලදී වැටෙන්නේ ඔයාලට. ඔන්ලයින් බැංකින් ඒවත් අද තාක්ෂණික කරුණු වේවා. දිනින් දින ලෝකේ දියුණු වෙනකොට අපිත් මේ වගේ තාක්ෂණික දේවල් ගැන දැනගෙන ඉන්න තරමට අපේ නොලෙජ් එකත් අප්ඩේට් කරලා ඔයාලට මගේ channel එක ඔයාට ඒක ඔයාට දැනීම අලුත් කරගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් අලුත් දේවල් දැනගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් මගේ channel එකත් එක්ක හිටියොත් ඔයාට මේ වගේ දේවල් ඉස්සරහටත් බලන්න පුළුවන් වෙයි. ඉතින් ඔන්ලයින් බැංකින් විතරක් නෙමෙයි තවත් බොහෝ දේවල් IT related දේවල් ෆෝන් සම්බන්ධව කැමති දෙයක් ඔයාලට ෆෝන් රිවිව් ඒ වගේම අන්බොක්සිං වීඩියෝස් ඒ වගේ තවත් මිකී නොකී හැම දෙයක්ම ඔයාට මගේ channel එකේදී බලන්න පුළුවන්. වීඩියෝස් 120කට වඩා දැන් තියෙනවා channel එකේ. ඉතින් ඒවත් ගිහින් බලන්න ඔයාලට අනිවාර්යෙන් වීඩියෝ එකට ලයික් කරන්නත් අමතක කරන්න එපා. ඔයාගේ ලයික් බටන් එක තව කෙනෙක්ට මේක සජෙස්ට් වෙන්න උපකාරයක් වෙනවා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් විතරක් ලයික් කරන්න. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න මගේ channel එකත් එක්ක. ඉතින් අපි වැඩි කතා නැතුව ගිහින් බලමු කොහොමද මේ people's pay app එක use කරලා අපි කොහොමද fund transfer එකක් කරගන්නේ ඒ වගේම receipt එක ගන්න කියලා. මුලින්ම අපි pay app එකට මෙන්න මේ විදිහට log වෙන්න ඕනේ. ඉතින් අපි මේ pay app එකට password එක ගහලා මෙන්න මේ විදිහට log වෙනවා. ඉතින් pay app එකට මේ විදිහට log වෙලා මේ විදිහට තමයි dashboard එකේ ඉන්නේ. pay app එක පිළිබඳවත් මම කලින් වීඩියෝස් කරලා තියෙනවා වැඩි විස්තරයක් ගන්න යන්නේ. ඉතින් ඒකේ මම මෙන්න මේ transfer කියන option එකට යනවා ඉක්මනටම. ඉතින් මේ transfer කියන option එකට ගිහිල්ලා pay from කියන තැනට මම මගේ account number එක select කරනවා. ඉතින් මම account එක තමයි add කරලා තියෙනවාට මෙතෙන්ට පුළුවන් කැමති එකක් add කරගන්න. ඉතින් මම new payment කියන option එකට යනවා ඊට පස්සේ තියෙන එකේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ new payment කියන එක select කරලා bank එක add කරන්න වෙනවා banks code. ඉතින් මම ඒකට Hatton National Bank කියලා select කරේ. මම Hatton National Bank එකට යනවා. ඔයාලට ඕන bank එකක් select කරන්න පුළුවන්. ඊට පස්සේ මම ඒකට account number එක ලබා දෙනවා. ඉතින් මේක ඕනම බැංකුවකට යවන්න පුළුවන්. මම මේ sample video එකක් ඉන්නකොට මම මේ Hatton National Bank එක select කරගත්තේ. ඉතින් account number එක ලබා දීලා මම මෙන්න මේව beneficiary name කියන තැනට යවන කෙනාගේ නම ලබා දෙනවා. මේ විදිහට නම ලබා දීලා amount එක ඊට පස්සේ tab එකට ලබා දෙනවා. ඉතින් මේ ඉල්ලලා තියෙන details ටික පුරවන්නයි සරලව කියනවා නම් තියෙන්නේ. ඉතින් amount එකත් මම මෙන්න මේ විදිහට ලබා දෙනවා. ලබා දීලා remarks එකට මම මොකටද මේ යවන්නේ කියලා මම payment එකට purpose එකක් දානවා. ඉතින් ඔයාලට පුළුවන් මේ save pay for reuse කියන තැනට ටික් එක දාගන්න පුළුවන්. save pay කියන එකට දැම්මොත් එහෙම සරලව කියනවා නම් ඔයා ඉදිරියටත් මෙයාට transfer කරන්න තියෙනවා නම් ඔයාට මේක save කරලා තියාගන්න පුළුවන් template app විදිහට. නැත්නම් ඒක නැතුව වුණත් ඔයාට transfer කරන්න පුළුවන්. ඉතින් නිතර යවන කෙනෙක් නම් ඔයාට මේක save කරලා තියාගන්න පුළුවන්. save pay ටික් එක දැම්මොත් වෙන්නේ save වෙන එක template app විදිහට හැම මාසෙම යන එක නෙමෙයි. ඒකට කියන්නේ recurring කියලා. මේක හැම මාසෙම යන එකක් නෙවෙයි. මේ template එක create වෙන්නේ මේක බය වෙන්න දෙයක් නැහැ. ඔයාට ලේසිය වෙන්න තමයි මේ template එක create කරලා තියාගන්නේ. නැවත මේ වගේ details පුරවන්න ඕනේ නැහැ. එතකොට එකපාරක් payment එක කරලා දිනවනම් save වෙලා තියෙනවා. අපිට ඒකම නැවත යවන්න පුළුවන්. ඉතින් කැමති නම් save කරගන්න පුළුවන් ඔයාට. ඉතින් මේ විදිහට මම pay කියන බටන් එක දුන්නාට පස්සේ මෙන්න මේම SMS එකක් කරනවා මගේ phone එකට. මම SMS එක ලබා දීලා confirm කරගන්නවා. ඉතින් confirm කරගත්තට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ විදිහට receipt එක ඇවිත් තියෙනවා successful කියලා. ඉතින් අපිට පුළුවන් payment එක share කරන්න SMS එකේ ගුණුත් වෙනවා වගේ සල්ලි කැපුණායි කියලා වට notice එක. ඉතින් මේ තියෙන receipt එක successful වුණාට පස්සේ
ඉතින් මේක අපිට ෂෙයා කරන්න පුළුවන් මෙතනදීම මෙන්න මේ විදිහට ෂෙයා බටන් එකට ගිහිල්ලා අපිට පුළුවන් කැමති එකකට යවන්න ඔයාලට WhatsApp Facebook කරා Messenger කරා Gmail කරන්න පුළුවන් drive එකට දාන්න පුළුවන් ඔයාලට කැමතිම දෙයකට ඔයාලට මේකෙන් select කරලා ඔයාගේ phone එකේ කැමති එකක් use කරලා ඔයාලට share කරගන්න පුළුවන් ඔයා පාවිච්චි කරන දේ අනුව ඉතින් මම WhatsApp එකෙන් මම share කරලා පෙන්නන්න ඉතින් මම WhatsApp කියන option එකට ගිහිල්ලා මම WhatsApp එකෙන් මේ receipt එක යවන්න ඕනේ කෙනාව select කරගත්තා ඊට පස්සේ මෙන්න මේ විදිහට මම send කරගත්තා. ඉතින් ওই විදිහට ඔයාලට receipt එක එවෙලෙම යවන්නත් පුළුවන්. දැන් මම පෙන්නන්න receipt එක ඔයාලට ගන්න බැරි වුණොත් නැවත කොහොමද අපි මේ receipt එක ගන්න කියලා. ඉතින් මේ වැඩේට මම යනවා මුලට ඉස්සෙල්ලාම home එකට යනවා. ඒකට මෙන්න මේ විදිහට notifications වලට ගියොත් එහෙම notification එකේ ඔයාලට පෙන්නනවා fund transaction එක නවා කියලා. මෙන්න මේ විදිහට notification icon එක click කරොත් එතනනුත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට. ඉතින් ගන්න බැරි වුණොත් මෙන්න මේ විදිහට මේකේ history කියන තැනට යන්න මෙතන පල්ලෙහා තියෙන history කියන එක ගන්න ගියාට පස්සේ ඔයාලට පුළුවන් මෙතන මේ කරපු fund transaction එක select කරලා ඉතින් මම අන්තිමට කරපු fund transaction එක මෙතන පෙන්නනවා. ඉතින් මේක select කරලා ඔයාලට මුලදී යවන්න බැරි වුණා මෙන්න මේ විදිහට එක click කරලා receipt එක නැවත open වෙනවා. පල්ලෙහාට ඇවිල්ලා නැවත ඔයාලට share කරගැනීමේ හැකියාව තියෙනවා මෙන්න මේ share button එකට ගිහිල්ලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි receipt එක ඔයාලට ගන්න බැරි වුණොත් නැවත ලබා ගන්න. ඔය පිළිබඳව මගෙන් ගොඩක් අය ප්‍රශ්න අහලා තිබුණා කොහොමද මේ receipt එක ගන්න කියලා. ඉතින් ඔන්න මම හරියටම පෙන්නුවා. ඔයාගේ fund transaction එකක් කරපු එකක් නැවත ගන්නේ history කියන තැනට ගිහිල්ලා පල්ලෙහා තියෙන history කියන තැනින් ඔයාට යවපු receipt එක වැටලා තියෙනවා. ඉතින් ඒක select කරපුවාම ඔයාට ඒක open වෙනවා. open කරාට පස්සේ පල්ලෙහා තියෙන share button එකෙන් share කරගන්න තියෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි fund transaction එකක් හරියට කරගන්නේ වගේම receipt එකක් download කරගන්න. ඉතින් දැන් මේ වීඩියෝ එක බලුවාට පස්සේ මම හිතනවා ඔයාලට මේ ප්‍රශ්නේ නැති වෙයි කියලා. ඉතින් receipt එකේ ප්‍රශ්නේ තමයි ගොඩක් අය අහන්නේ මොකද කාට හරි transaction එකක් කරපු receipt එක යවන්න ඕන නිසා. ඉතින් ඔන්න මම පැහැදිලිව පෙන්නුවා receipt එක කොහොමද යවන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ වැදගත් වුණා කියලා හිතනවා නම් තව කෙනෙක්ට බලන්න share කරන්න මතක ඇතුව like button එකත් ගන්න අමතක කරන්න එපා. තව කෙනෙක්ට මේ වගේ වැදගත් වීඩියෝ එකක් suggest වෙන්න නම් ඔයාගේ like button එක පාවිච්චි කරොත් තව කෙනෙක්ට මේක suggest වෙන්න පුළුවන්. මේ වගේම තමයි notification bell icon එකත් click කරගන්න තවත් මේ වගේ videos දාපුවාම ඔයාට ළඟටම ගෙන්න ගන්න. මගේ channel එකේදී ඔයාට ඕන තරම් videos text සම්බන්ධ දේවල් වගේම මේ වගේ online banking සම්බන්ධ දේවල්ද තවත් තාක්ෂණික කරුණු තියෙන videos ගොඩාක් ඔයාට මගේ channel එකේදී බලන්න පුළුවන්. ඉතින් ගිහින් එන්නම් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.